පොඩි බඩගින්න ඔබටත් සද්ද දානවා නම් සද්ද වහන් මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. NASA ආයතනයේ තමයි අද අපි යන්න සූදානම් වෙන්නේ. ඩොක්ටර් එතකොට මෙතන ස්පේස්ෂිප්ස් හදන තැනක්ද කොහොමද? සැටලයිට් හදනවා. අපි සැටලයිට් හදනවා. මෙතන තමයි හදලා ටෙස්ට් කරන්නේ. ආ කියන්නේ සාමාන්‍ය රෝවර්ස් හදුවම චෙක් කරන තැන ටෙස්ට් කරන තැන තමයි මෙතන. අපි ඒ අනුව NASA ආයතනයේ සංචාරයක නිරත වෙලා දැන් ඇවිල්ලා ඉන්නවා. NASA ආයතනයේ ජ්‍යෙෂ්ඨ විද්‍යාඥයෙක් විදිහට කටයුතු කරන, ඒ වගේම අපේ රටේ නම ලෝකයේ හැමුවේ බබලවන්නට සමත් වෙච්ච ආචාර්ය සනත් ගුණපාල මහත්මයා කොයි විදිහටද Tamange මේ ගමන් මග ආවේ කියලා අහලා බලන්න. මුලින්ම ආයුබෝවන් ඔබතුමාට. ආයුබෝවන්, ආයුබෝවන්. මට මේ පොඩි කාලේ ඉඳන් සයන්ස් වලට ආසාවක් තිබුණා. භෞතික විද්‍යාව පිළිබඳවම විශේෂ උපාධිය හදාරන්න ගියා කොළඹ. ඒක ඉවර වෙලා ඉතින් ඇමරිකාවට ආව විශ්ව ගවේෂණය ගැන ඉගෙන ගන්න මේ ආවේ ඇත්තනම සොලිඩ් ස්ටේට් ෆිසික්ස් සෙමිකන්ඩක්ටර් චිප්ස් හදන එක ගැන ඉගෙන ගන්න තමයි ආවේ. මාස්ටර්ස් එකයි PhD එකයි ඔක්කොම ඉවර කරා අවුරුදු 4 මාර්ගෙන් විතර. ඊට පස්සේ මට පළවෙනි ජොබ් එක හම්බුණා AT&T Bell Lab කියන තැන. ඒ ඉන්න අතරේ මායි මගේ මෙන්ටෝයි ඩෙවලොප් කරා ඉන්ෆ්‍රාරෙඩ් අදොරත්ත කියන ඩිටෙක්ටරය. එතකොට ඒ ගැන නාසකේ කට්ටියට ආස උමනාවක් වුණා එහෙම දෙයක්. ඒගොල්ලත් ආවා මේ AT&T Bell Lab එකට මේ මාසෙකින් පස්සේ මට කෝල් එකක් ආවා. ඔයා මෙහෙ එන්න කැමතිද? ආවෝ මේ රස්සාව කඩලා දෙන්න පුළුවන් කියලා මං කිව්වා මං කන්සිඩර් කරන්නම් කියලා. ඊට පස්සේ මං ආවා. ආපුවම මට ඒ කාලේ දැන් අවුරුදු 32කට ඉස්සෙල්ලා අවුරුද්දකට මිලියන් ඩොලර්ස් ගානේ දුන්න රිසර්ච් කරන්න. එතනින් තමයි හදලා මං ඔය අදෝරක්ත කැමරා හැදුවේ. ඔබතුමාගේ නම දැන් ලෝකයේ දැනගන්නේ අදෝරක්ත කැමරාව නිර්මාණය කිරීම සම්බන්ධයෙන්. මේ ඔස්සේ NASA ඇතනස ලෝකයට ලබා දීපු දායකත්වය මොකක්ද? අපි විශ්වය ගත්තම විශ්වයේ තියෙන හැම සංයෝගයක්ම අදෝරත් කිරණ උරා ගන්නවා, ඒවම අදෝරත් කිරණ පිට ගන්නවා. ඒ ස්පෙસિෆික් වේව් ලෙන්ත් වලින් ගිය දැහි ඈත ඉඳලා බලන මොනවද තියෙන්නේ කියලා. ඒක තමයි අයිඩියලි NASA එකට ඕනේ. දැන් චන්ද්‍රිකාව ගියාම ඈත ඉඳලානේ බලන්නේ. ඒ වගේ වැඩවලට ගන්නේ අදෝරත් කිරණ වලින් හදන ස්පෙක්ට්‍රෝමීටර්ස්, කැමරාස්, මල්ටි බෑන්ඩ් ඉමේජස්, ඒව තමයි අපි එක ඩියුරප් කර ප්‍රෙස් ටියුම හොයා ගන්න. තව එකක් පාවිච්චි කරනවා මේ බ්‍රේන් ටියුමර්ස් වල වටේට තියෙන කැන්සරස් ඒකත් හොයාගත්ත හැකි අදෝරක්ත කිරණ කැමරාවනි. ග්‍රහලෝකවල මොන මොනවද එහෙම ප්‍රයෝජනට අරන් තියෙන්නේ? ග්‍රහලෝකවල අපි ඉතින් ගොඩාක් හොයාගන්නේ වතුර තියනවාද, ඒවැය තියෙන වායුන් මොනවද, කාබන් ඩයොක්සයිඩ්, මෙතේන්, ඇමෝනියා, ඒ වගේම කියත හැකි ෆ්‍රෙෂ් අයිස් සෝසස් ඕල්ඩ් අයිස්. මේ වෙනකොට ඩොක්ටර් වැඩ කටයුතු කරගෙන යන NASA ආයතනයේ මොනව සම්බන්ධද? මේ දවස්වල මම හදනවා ෆයර් ඩිටෙක්ෂන් ඉන්ස්ට්‍රුමන්ට් එක සීෆස් කියලා. මේ හරියට වයිල්ඩ් ෆයර්ස් තියන අය. ඒක ලොකු වෙන්න ඉස්සෙල්ලා ෆයර් එක පොඩි කාලේ හොයාගන්න ඕනේ. ඒ ස්ටේජ් එකේ හොයාගන්න තමයි දැන් මම ඉන්ස්ට්‍රුමන්ට් එක ඩෙවලොප් කරලා ඒක ෆන් කරලා ඒක වැඩ කරනවා. තව එකක් දැන් ඊළඟ අවුරුද්දේ ආසර් දාන හයිටී කියලා. ඒකේ පොළවේ වතුර රිසෝර්සස් බලන්නයි, ඩයිවර්ල් මේජර් ක්‍රොප්ස් වල හෙල්ත් එක බලන්න. හාවස් කරගන්න වෙලාව කොහොමද? ඒක උඩ ඉඳලා බලන්න ඕනේ. ඒක තමයි හයිටී කියලා කියන්නේ. මාස ආයතනයේ දැන් අවුරුදු ගණනාවක් ඉඳන් මේ කරන සොයා ගැනීම වල අවසන් අරමුණ මොකක්ද? අපේ අවසන් අරමුණ තමයි විශ්වයේ අපි තනියමද ඉන්නේ කියන එකට උත්තරයක් හොයාගන්න තමයි අපේ තනිකරම ගෝල් එක. සයිඩ් ඒවා තියෙනවා, අරමේ මන්ට ගන්නවා, වෙද මන්ට ගන්නවා, ටෙක්නොලොජි දියුණු කරනකොට ඒවා ඇප්ලයි වෙලා තමයි සෙල් ෆෝන් වගේ ඒවා දියුණු වෙලා තියෙන්නේ. අපේ මේ විශ්වය ඔක්කොම හැදිලා තියෙන්නේ හයිඩ්‍රජන්, කාබන්, ඔක්සිජන් ඒ වගේ කීපකින් හැදිලා තියෙන වැඩියෙන් බහුල තියෙන්නේ. ඉතින් අපේ ඇඟෙත් තියෙන ඒවා. ඒකින්ද ඉතින් අනිත් ඕන තැනකත් ඒ කන්ඩිෂන් තියෙන්න පුළුවන් රෑ. බට් දැන් අපේ කිරිස් වයර ගත්තාම ගැලැක්සි එකේ ස්ටාර්ස් බිලියන් 250ක් විතර තියෙනවා. දැන් තියෙන බලන් ගියාම හැම තරුව වටේම සෞරග්‍රහ මණ්ඩලයක් තියෙනවා. ඒකින්ද චාන්ස් එක හරි වැඩි වෙන තැනක ඉන්නේ. හැබැයි ඉතින් සමහරට ළඟම තියෙන ලයිෆ් එකත් ආලෝක වර්ෂ ගානක් ඈත වෙන්න පුළුවන්. ඉතින් ඒ දුරින්ද තමයි අපිට හොයාගන්න අමාරු. AdaDerana YouTube නාලිකාව. YouTube AdaDerana දැන්ම subscribe කරන්න.